දෙනාටමත් පැමිණ සහභාගී වෙන සියලු දෙනාටමත් නිදුක් නිරෝගී තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරමින් පින් අනුමෝදන් කිරීමට බලාපොරොත්තු වෙනවා. ඉහත නම් සඳහන් පවුල්වල සියලු දෙනා නමින් මිය පරලොව හිඳුණු වර්ග පරම්පරාගත සියලුම ඥාතීන්ට පරලොවින් පින් අනුමෝදන් කරනවා කියන අරමුණු ඇතිව තමා දවසේදී මේ විදිහට කැලණිය චිත්තභ්‍යාස සංවර්ධන හා පර්යේෂණ ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථාන චිත්තභ්‍යාස ද්විභාෂා මූලික පිරිවෙන් විහාරස්ථානයට දහවල් දානය සකස් කරවමින් කටයුතු සිදු කරන්නට යෙදෙන්නේ. ඒ අනුව සුජීවත්ව වාසය කරමින් කාය සාක්ෂි වශයෙන් පැමිණ සිටින ලොකු කුඩා ඔබ සියලු දෙනාටම මෙහි ආශිර්වාදයක් වේවා. ඒ වගේම උපන් දින සමරන සියලු දෙනාටම තුනුරුවන්ගේ ආශිර්වාද ශක්තිය ලැබීමෙන් අද දවසේදී මේ සිද්ධ කරන පින්කම් වල ආශිර්වාද ශක්තිය ලැබීමෙන් සුභම සුභ උපන් දිනයක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරමින් ඔබගේ නමින් මිය පරලොව ගියපු ඇත්තන්ටත් පරලොවින් මේ පින් අනුමෝදන් වේවා කියන ප්‍රාර්ථනාවන්ගෙන් දහවල් ආගමික කටයුතු ආගමික වතාවත් ආරම්භ කිරීමටයි සූදානම් වෙන්නේ. ප්‍රථමයෙන් සියලු දෙනාම තිසරණ සහිත පංචශීලයේ සමාදන් කරවීම සඳහා අපි ගෞරවයෙන් යුක්තව ආරාධනා කරනවා. කැලණිය චිත්තභ්‍යාස සංවර්ධන හා පර්යේෂණ ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථාන චිත්තභ්‍යාස ද්විභාෂා මූලික විහාරස්ථානයේ විහාර තේමා භාර පූජ්‍යපාද හොරපේ ආර්යරතන හාමුදුරුවන් වහන්සේට සියලු දෙනාම සාධුකාරයක් පවත්වලා තුන් වරක් නමස්කාරය.